සැරයක් ඔය එක කට්ට හතරක් තියෙනවා බෑනේ. නේද බලන්න. පට්ට ඉදින මලකට කාලා ඒක නෙමෙයි. ඉතින් ඇවිල්ලා තියෙන තැන පුළුවන් නම් ඔයාලා ගෙස් කරගෙන යන්න කියලා කියමුනේ. කට්ටිය දන්නවා ඇති මොකක් අය මේ පැත්තේ අය නම්. දාලා බලමු අපිට මෙහෙම මොනවද හම්බෙන්නේ කියලා. වැඩ ටික ලියලා ආහා පුරා කියලා දැම්මා. හරිද? දැම්මා. දැම්මා. අවුවක් වැටෙනවා. මෙහෙම ටිකක් ගැඹුරයි බං. ගැඹුරුද? ටිකක් තියෙනවා වතුර. මොකද්ද? වොෂර් එකක්ද? ඔව් නේ. වොෂර් එකක්. පට්ට තියෙනවා නෑ? නෑ. ඉන්නේ බං වලේ ඒක අර කොප්පු ඒ වගේ නැති වෙනවත් නෑ. ඔව් එනවා. ඇත්ත ඒකේ. පෑට. උඩ උඩ. උඩ. නෑනේ. කොහෙද? මේවා නම් සෙට් වෙනවා ඈ. ඔයගොල්ලන් සෙට් වෙලා නැද්ද? අපිට මේවා ඒවා සෙට් වෙලා නෑ. කඩු නම් හම්බෙලා තියෙනවා දෙක තුනක්. කඩු හම්බෙලා තියෙනවා මේ උණ්ඩ මුකුත් සෙට් වෙලා නෑ. මේකේ හම්බෙලා නෑ. නෑ. මේකට අද ආවේ. මේ උණ්ඩ ඇලෙන්නේ නෑ නේ බං උණ්ඩ යකඩ නේ. නෑ වා ඒකෙන් නෑ. කමක් නෑ බං පොඩ්ඩක් නෑ වුණා. අහු වෙනවත් වගේ මොනවා හරි. මොනවා හම්බෙයිද දන්නේ නෑ බං අපිට ඉස්සරහට. ඉතින් මාළු නෙමෙයි. මාළු නම් නෙමෙයි. අපි අල්ලන්නේ යකඩ. ඈ? කාන්දමක් ගැට ගහලා තියෙන්නේ. කාන්දමක් තියෙන්නේ. දැක්කේ නැද්ද මේ දවස්වල වීඩියෝ යනවා අපේ? නෑ. මම Facebook එකේ තියෙනවා බලන්න මැග්නට්ස් කියලා. M E ඈ. M A නෙමෙයි M E. මෙතන රටේ වතුර තියෙනවා නේ. ගැඹුරු නේ. හිතන්නේ නැති තැන් වල තියෙනවා. අර මේ මුදු පා මාළ. ඒ කොහෙන්ද මුදුමාල? ඈ? මුදුමාල කොහෙන්ද? ඔය මාළු අල්ලන්නේ බැස්සම වැටෙනවනේ. වැටෙනවා නේ. කඩු කිනිසි පොරෝ එහෙම හම්බෙලා තියෙනවා බලන්න පේජ් එක බලන්න. පේජ් එක බලන්න තියෙනවා. කඩුවක් හම්බුණා, මන්නයක් හම්බුණා. තව තව ගොඩක් හම්බෙලා තියෙනවා. වීඩියෝස් දාලා තියෙනවා. අඩේ මරුනේ. ඒවට මොකද කරන්නේ එතකොට? මොනවද ඉතින් ලොරියට දෙනවා. කඩු එහෙම ඉතින් ළඟ තියාගන්න නෑ නඩුනේ. මාළු මේ ඉන්නේ නෑ නේ. නෑ නේ. මොකක් හරි තියෙනවද? අර තියෙන? මොකක් හරි තියෙනවද? කාසියා. ආසියා. කාසිය. එකේ කාසියක් තියෙනවා. ඕන නම් නිතරම හම්බ වෙනවා. ඉතින් ගියා. ඔව් තියාගන්න. ආයෙ යන්න ඕන කියලා නේ. ඔය ඔයගොල්ලන් කොහෙද? නෑ බං. ටිකක් අරහෙට එකපාරට හම්බෙන්නේ නෑ ඉතින් අර එහෙට මෙහෙට එහෙට මෙහෙට පැයක් විතර මේක කරද්දි මහා මොනවා හරි හම්බ වෙනවා. මාළු ඉන්නේ. ටිකක් අරහෙට දාමු. අරහෙට. ටිකක් දුරට දාපන්කො දුරට දාලා ඇදපන්. මේ කරන්ට් වයර් එක තියෙනවා බං. ඈ? අර පැත්තටද? මේ පැත්තටත් දාන්න ඕනේ කියලා. ඒ කියන්නේ ඔයගොල්ලෝ ළඟින් යන්න ඕනේ නැත්නම් අඩියක් විතර දුර තිබ්බා. මේ වගේ යන්න ඕනේ. ළඟින් යන්න ඕනේ. අඩියක් දුර නම් ඇලවෙන්නේ නෑ බං. ඒනට අල්ලගත්තට පස්සේ අදිනවා කිලෝ 30ක් විතර. එහෙමද? කිලෝ 30 40ක් අදිනවා නේ. 30 40ක් විතර අදිනවා.. මං යනවා ඉඳලා. දොරේ එල්ලිලා යන්නේ. වීඩියෝ එකට ගන්නද ඔයාලා දෙන්න? කමක් නෑ. කවුද? ඔහොම ඉන්න ඉතින්. යන්න එපා. අනේ මේ පැත්ත බලාගෙන ඉන්න. මං හිතන්නේ බටයක් හරි කොටයක් වගේ ඇති මොකක් හරි එකක් අර ඇදෙන්නේ. අර අයිනට දානවා බං. චූටි එන එන කෑල්ලක් නේ. පොඩි එන කෑල්ල. ඔළුව කැඩිච්ච ඇණයක් තියෙනවා. ඌව තමයි හම්බෙන්නේ. හෙලෝ.